සුබ දවසක්. මාර ඇකඩමියකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මං කියලා දෙනවා අපි ඇසෙම්බලි එකේදී ළමයට කරන්න අවශ්‍ය දේවල් මොනවාද? අපි මේ වගේ පියවර හදාගත්තොත් අපිට පුළුවන් ළමයට කිසිම අඩුවක් නැතුව දැනුම ලබා දෙන්න. තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න, Facebook page එකට like කරන්න. Facebook page එකේ link එක පහත තියෙනවා. ඉතින් මම දාන හැම වීඩියෝ එකකම notification එකක් ඔයාලට එනවා. ඔයගොල්ලෝ like කරොත්, subscribe කරොත්. පළමුවෙන්ම ළමයින්ව පාසල ආරම්භ කිරීමට පෙර පැය භාගයක් ඇතුළත ගෙන්වා ගත යුතුයි. ඒ පැය භාගය තුළදී ළමයාව normalize කරන්න, ඒ සඳහා materials භාවිතා කරන්න. assembly පටන් ගන්න විනාඩි 5ක් තියලා ළමයින්ව රේඛාව මත ඇවිදීමට ඉඩ දෙන්න. walking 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 on the line එසේ කියමින් රේඛාව මත ටීචර් සමග දරුවන්ද ඇවිදී. ඊට පස්සේ එහෙමම ළමයින්ව ඇසෙම්බලි එකට අරන් යන්න. ඉන්පස්සේ ආගමික වතාවත් සිදු කරන්න. ඉන්පස්සේ ළමයාද good morning song එක කියමින් ගුරුතුමියට ආචාර කරයි. දැන් අපි යමු පියවරයන් වලට. alphabet picture card පත් මගින් උගන්වන්න. alphabet song එක කරන්න. Sinhala හෝඩිය, Sinhala letters, numbers, Sinhala, English, Tamil. අවුරුදු 3-5 ළමයෙක් අවම වශයෙන් ඉලක්කම් 1 සිට 20 දක්වා දැනගෙන සිටිය යුතුයි. Tamil letters, colors, fruits, vegetables, animals, birds, flowers, shapes, nouns. මේ දේවල් එකවර picture description මගින් උගන්වන්න පුළුවන්. පැහැදිලි පින්තූරයක් භාවිතා කරන්න. අපි හිතමු උදාහරණයක් වශයෙන් ගොවිපලක්, පාසල් වත්තක පින්තූරයක්, ගෙවත්තක පින්තූරයක්. month of the year, days of the week. සිංහල ඉංග්‍රීසි දෙකෙන්ම කරවන්න. අඩුම තරමේ 5 countries, 5 cities ළමයා දැනගෙන සිටිය යුතුයි. countries වලට අදාළ කොඩිය පෙන්වන්න. ලංකාවේ ළඟම රට කුමක්ද කියා දැනගත යුතුයි. ලංකාවේ කොඩිය මොන වගේද, ලාංඡනය, ලංකා සිතියම මොන වගේද, මේ දේවල් පින්තූර මගින් පෙන්වලා ළමයින්ට කියලා දෙන්න. ඔයාලා හිතනවා ඇති මේ දේවල් ලොකු වැඩි කියලා. ඒත් මේ දේවල් ළමයාට ඉගෙනවිය යුත්තේ නිසි වයස අවුරුදු 3-6ත් අතර කාලයේදී. ළමයා වැඩිවියට පත්වන විට දැන් කියලා දෙන දේවල් මතකයේ රැඳෙනවා. ඊට අමතරව ඔයාලා පාසලේ නම, පාසල තියෙන්නේ කොහෙද කියලා උගන්වන්න. action songs exercise කරලා පන්තියට අරගෙන යන්න. ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. Facebook page එකට like කරන්න. යාළුවන්ටත් බලන්න share කරන්න.